හෙලෝ ඉතින් ඔයාලට කොහොමද නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ මෙන්න මේ බෑන්ඩ් එක හදන විදිය. ඉතින් මම ඊට කලින් බෑන්ඩ් කීපයක් හදාගත්තා ඔයාලට පෙන්නන්න. ඉතින් අද මම කියලා දෙන්නේ කොහොමද මේ බෑන්ඩ් එක හදාගන්නේ කියලා. අපි වැඩි කතා නැතුව දැන් බලමු කොහොමද මේ බෑන්ඩ් එක හදාගන්නේ කියලා එහෙනම්. ඉතින් ඔන්න මේකට මට ඕනි වෙනවා එකමාරේ cross grain printed ribbon එක. ඉතින් මේක stones තියෙන ribbon එකක් තමයි මම ගත්තේ. මොකද මේක ලස්සන නිසා. ඉතින් ඒක සෙන්ටිමීටර් 25 කොටස් 3ක් කපා ගන්නවා මම මේ බෝ එක හදන්න. ඊට පස්සේ මේ විදියට නූල් ඇදෙනවට රිබන් එකේ දෙපැත්තම පුච්ච ගන්න ඕනි. ඉතින් ඔයාලා මම දැන් මේ කපා ගනිපු රිබන් කොටස් 3 මම පුච්ච ගන්නවා වගේ ඔයාලත් මේ විදියට රිබන් එකේ දෙපැත්තම පුච්ච ගන්න ඕනි. ඊට පස්සේ මම කරන්නේ මේක දෙකට මැදින් නවා ගන්න ඕනි. ඔන්න ඉතින් මෙන්න මේ විදියට දෙකට මැදින් නවාගෙන මේ රිබන් එක ටිකක් ගන්න නිසා සමහර වෙලාවට අපි නමන පාර පේන්නේ නැහැ. ඒක නිසා ලයිටර් එකෙන් චුට්ටක් පුච්ච ගන්න, පිච්චෙන්න නෙවෙයි මේක පුච්ච ගන්න ඕනි. මොකද පාර හිටින්නේ ටිකක් තද්දට නවා ගන්න ඕන නිසා තමයි මේ විදිහට ඈතින් තියලා පුච්ච ගන්නෙ. ඉතින් මෙන්න මේ විදිහට ටිකක් පුච්ච ගත්තට පස්සේ ඊට පස්සේ ඒ නැවුම් පාර හිටිනවා එතන. ඉතින් ඊට පස්සේ මෙන්න මේ රිබන් කොටසේ අපි මැද මේ තියෙන B6000 ගම් එක මේ ගම් එක මම 6 ක්‍රමයට දෙපැත්තටම ගාගෙන යනවා. ඉර දෙපැත්තට විදියට ඉර දෙපැත්තට බෙදෙන විදියට තමයි ඉතින් මම මේක ගාගෙන ගියේ. කොටස් දෙකේ මේක ගා ගන්න ඔයාලා. ඉතින් ගොඩ දෙනෙක් කියන කතාවක් තමයි B6000 හෝ ග්ලූ ගන් එකකින් එළෙව්වට පස්සේ සමහරලාට ගැලවෙනවා කියලා. ඉතින් B6000 තමයි මම පාවිච්චි කරන්නේ. මම ග්ලූ ගන් එක පාවිච්චි කරන්නේ නැහැ ඇත්තටම. B6000න් ඔයාලා වැඩක් කරනවා නම් සාමාන්‍යයෙන් ඒ ලික්විඩ් එක ටිකක් ඝන වෙන්න ඕන නිසා ඔයාලා හුලං වැදෙන්න ටිකක් තියන්න. ඒ කිව්වේ ගම් එක ඔයාලා ගාගෙන ඉවර වෙලා මෙන්න මේ මම දැන් ගම් ගාලා තියෙන්නේ. ඒක ගාලා ඉවර වෙලා ඔයාලා ඊට පස්සේ ටිකක් තියන්න, එකපාරටම අලවන්න යන්න නැතුව. එතකොට ඒ අර ගම් කොටස ඝන වෙනවා. ඝන වුණාට පස්සේ අපිට පුළුවන් මේක ඉක්මනින් අලවගෙන විදියට හදාගන්න. මම දැන් කොටස් දෙකම අලවගෙන ඉවරයි. ඉතින් මේ කොටස මම වෙනස්ම විදියට තමයි හදන්නේ. ඒකත් මෙන්න මේ විදියට දෙකට මැදින් නාවලා මම මේ විදියට චුට්ටක් පුච්ච ගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට ආයෙත් දෙකට නවලා ත්‍රිකෝණ හැඩයක් එන විදියට නැවත නවා ගන්න ඕන මෙන්න මේ විදියට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් ක්ලිප් එකකින් හරි පින් එකකින් හරි රඳව ගන්න. මොකද දිග ඇරෙන නිසා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට කුඩුම්බි කට්ටක් වගේ පාවිච්චි කරන්න. ඉතින් නැත්නම් ගම් ගාලා අලව ගන්නත් පුළුවන්. ආයෙත් නැවතත් මේක මේ විදියටම මෙන්න මේ විදියට ත්‍රිකෝණ ආකාර හුලස් හැඩයකට, තුන් හුලස් හැඩයකට නවාගෙන ඒකත් මේ විදියට දිග ඇරනාට ඔයාලට පුළුවන් කුඩුම්බි කට්ටක් හරි එහෙම නැත්නම් ක්ලිප් එකක් හරි ගහගන්න. ඊට පස්සේ මේක දිග ඇරෙනවට දෙපැත්තෙන් ගම් ගාලා අලව ගන්න තමයි දැන් මම මේ හදන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඇතුල් පැත්තේ ගම් ගාගෙන ඊට පස්සේ ඒ රිබන් එකේ උඩ කොටසෙත් ගම් ටික ගාගෙන යන්න ඔයාලා. ඉතින් මේ තියෙන්නේ මම අලව ගනිපු රිබන් කොටස් 3.
ඔයාලට පුළුවන් ඒක ඊට පස්සේ මෙන්න මේ විදිහට නවා ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට නවා ගන්න ඕනි. මම මේ විදිහට නවා ගත්තේ ෆිනිෂින් ලුක් එක මේ විදිහට නැවුවම ගොඩක් හොඳයි. මෙහෙම අපහසු අය මම කලින් බෝ හදන වීඩියෝ වල මහල තමයි ඒක රැලි කරගෙන නවලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට කරන්නත්. ඉතින් මේකේ ෆිනිෂින් ලුක් එක හොඳයි නිසා තමයි මම මේ ක්‍රමය තෝරගත්තේ ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට අත්තරේ ගම් ගාලා ඒක ක්ලිප් දෙකකින් රඳවල තියා ගන්නවා ටිකක් හයි වෙන්න. එතකොට ටිකක් හයි වෙලා තිබ්බම අපිට වැඩේ කරගන්න ලේසි. ඉතින් මෙන්න මේ තුන්හුලස් හැඩයට නවපු කොටසත් ඒ විදිහටම ගම් ගාලා අලවගෙන මෙන්න මේ විදිහට ක්ලිප් එක තියලා අපි රඳව ගන්නවා. ඊට පස්සේ ඒක ටිකක් වේලෙන්න ඇරලා ඊළඟ පියවරට යනවා. ඉතින් මේකට ඕනි වෙනවා 8mm ග්‍රොස් ග්‍රේන් ප්ලේන් රිබන් එක. ඉතින් ඒක මම දිග ප්‍රමාණයක් හිතලා ගත්තේ නිකන් අර අතෙන් ඉම්මට වගේ තමයි ගත්තේ, හිතලා නෙමෙයි. මැනලා නෙමෙයි ගත්තේ මම. ඉතින් ඒකත් මේ විදිහට එතන මට දෙපැත්ත පුච්ච ගන්න ඕනි. ඊට පස්සේ මේකට ඕනි වෙනවා මෙටල් කවර් බෑන්ඩ් එකක්. ඉතින් ඒක මම ගත්තේ ලයිට් පින්ක් කලර් එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට බෝ එක අපි අලව ගනිපු රිබන් කොටස් දෙක එකිනෙකට එකතු කරලා මම වැඩි දුර හොඳට මේක මහ ගන්නවා. නැත්නම් වලට පුළුවන් මේ කොටස් දෙක එකට තියලා අලව ගන්නත්. ඉතින් මේක ගැලවෙයි කියලා මම ආයේ හිතලා තමයි මේක මේ විදිහට මහගෙන යන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක බෝ එක වටේ කීප සැරයක්ම ඔත්තා ගන්න. ඉතින් ඔත්තාගෙන ඉවර වෙලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ගැටයක් දාගන්න ඔයාලට පුළුවන්. කැමති නම් ගැටයක් දෙකක් දැම්මට කමක් නැහැ මේකට. මොකද ලිහෙන්න බලන නිසා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අර තුන්හුලස් බෝ කොටසක් තියලා දැන් මෙන්න මේ යටිලේ එකට රඳව ගන්න ඕනේ. ඉතින් තුනම එකට තියලා දැන් මහගන්න තමයි හදන්නේ. ඒකත් අර විදිහටම මහලා ඊට පස්සේ ඔයාලට පුළුවන් බෝ එක වටේ කීප සැරයක්ම ඔත්තා ගන්න. ඉතින් ඔන්න මම මේ විදිහට මහගෙන ඉවර කරලා ඊට පස්සේ මේ විදිහට බෝ එක වටේ ඔත්තා ගන්නවා. ඔයාලට පුළුවන් මේක දෙතුන් සැරයක් ඔත්තා ගන්න. ඊට වැඩි වුණත් අවුලක් නැහැ. මොකද බෝ එකේ ශක්තිමත් භාවය රඳා පවතිනවා. එතකොට ඊට පස්සේ අපි ගැටයක් දා ගන්නවා. ඔන්න මම මේ කොටස මහගෙන ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම කපා ගනිපු වැඩි නූල් කොටස් එහෙම තියෙනවා නම් ඒවා ඉවත් කරගන්න මම ලයිටර් එක අරගෙන ඒ ටික පුච්ච ගන්නවා. ඔන්න දැන් මම හදන්නේ මම හදාගනිපු බෝ කොටස බෑන්ඩ් එකට තියලා රඳව ගන්න. ඉතින් ඒකට මෙන්න මේ 8mm ග්‍රොස් ග්‍රේන් ප්ලේන් රිබන් එක ඒකට යොදා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් බෑන්ඩ් එකෙත් ඔයාලා බෝ එක අලවන තැන මෙන්න මේ විදිහට ගම් ටිකක් ගාලා තියාගන්න. ඊට පස්සේ බෝ එකෙත් ඔයාලා ගම් ටික ගාගෙන මෙන්න මේ රිබන් කොටස මේ විදිහට අලව ගන්න ඕන. ඊට කලින් ඔයාලා මේ රිබන් කොටසෙත් නූල් ඇදෙනවට දෙපැත්ත පුච්ච ගන්න. ඉතින් මෙන්න මේ විදිහට කීප සැරයක්ම මෙන්න මේ රිබන් එක කොත්තලා ඊට පස්සේ බෑන්ඩ් එකට සම්බන්ධ කරන්න තමයි දැන් අපි හදන්නේ.
ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම මේ බෝකොට්ටස් බෑන්ඩ් එකට රඳවගෙන ඉවරයි. ඉතින් මේක තව ලස්සන කරගන්න මම චුටි ඕනමන්ට් එකක් ගත්තා. ඉතින් ඒක බෝ එකේ මැද්දෙන් ඔයාලට පුළුවන් අලව ගන්න. ඉතින් දැන් ඔයාලටත් පුළුවන් මේ නිර්මාණය කරන්න අවශ්‍ය බඩු නිහාර ක්‍රාෆ්ට් එකකින් මිලදී ගන්න. මේ දාලා තියෙන මගේ WhatsApp නම්බර් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක වෙන් කරගන්න. ඉතින් තවත් ඉස්සරහට ලස්සන වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යෙන්ම නිහාර ක්‍රාෆ්ට් YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ අදහස් පහළ තියෙන comment box එකට එකතු කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරලා තියාගන්න. එහෙනම් අදට මම යනවා. හැමෝටම සුබ දවසක්. bye bye.